Hi everyone. ඕගොල්ලන්ට පොරොන්දු වෙච්ච විදිහටම මම ආවා අලුත් පාඩමකින් ඔයාලව හමු වෙන්න. අද දවසේදී අපි කතා කරන්නේ මෙන්න මේ වටිනා පාඩම. අද දවසේදී ඕගොල්ලන්ට කියලා දෙන්නේ හැස්සෙව් සමග given වැනි පදයක් කොහොමද පාවිච්චි කරන්නේ? ඒ වගේම හැස්සෙව් සමග been given යොදන්නේ කොහොමද කියලා. මෙතනදී හොඳින් මතක තියාගෙන ඉන්න give gave given past participle verb එකක් තමයි මේ පාවිච්චි කරලා තියෙන්නේ. හැස්සෙව් යන උපකාරක ක්‍රියාපද දෙකක් විදිහට තමයි මේ වෙලාවේ කටයුතු කරන්නේ. ඒත් එක්කම දෙවෙනි අවස්ථාවේදී මම BEEN කියන උපකාරක ක්‍රියාපදෙනුත් උදව් අරගෙන තියෙනවා. දැන් අපි බලමු මේවා කොහොමද අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ කියලා. මේ දේ හොඳින් තේරුම් ගන්න මම ඔයගොල්ලන්ට කෙටි ක්‍රමයක් කියලා දෙනවා. සේරටම කලින් අපි බලමු මේ අයු කියලා කියන්නේ මොකක්ද? we you they කියලා කියන්නේ මොකක්ද? have කියන උපකාරක ක්‍රියාපදය කෙටි වුණාම ඒ විදිහටයි ලියන්නේ, ඒ වගේම උච්චාරණය කරන්නේ. ඊට අමතරව his she's කියලා කියන්නේ මොකක්ද? he has කෙටි වුණාමත් she has කෙටි වුණාමත්. නමුත් හොඳින් මතක තියාගෙන ඉන්න මීට අමතරව තේරුම් මේවයි තියෙනවා. ඒව මොනවද කියලා දැනගන්න නම් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඕගොල්ලෝ රැඳිලා ඉන්න ඕනේ. මේ පාඩමට අමතරව ගොඩාක් දේවල් ඕගොල්ලන්ට ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම ලැබෙනවා. Are you given? මම දීලා තියෙනවා. We've given අපි දීලා තියෙනවා. You've given ඔබ දීලා තියෙනවා. They've given ඔවුන් දීලා තියෙනවා. He's given ඔහු දීලා තියෙනවා. She's given ඇය දීලා තියෙනවා. දැන් මෙතන යමක් කරලා තියෙනවා. යමක් කරලා තියෙනවා. අපි මෙහෙම ගමුකෝ. මම දැකලා තියෙනවා කියලා කියමු. එතකොට අපි see කියන ක්‍රියාපදයේ past participle form එක given වෙනුවට පාවිච්චි කරන්න ඕනේ. see saw seen. see saw seen. එහෙමනම් අපි seen කියන ක්‍රියාපදය අපි පාවිච්චි කරනවා මෙතෙන්. Are you seen? මම දැකලා තියෙනවා. We've seen අපි දැකලා තියෙනවා. You've seen ඔබ දැකලා තියෙනවා. They've seen ඔවුන් දැකලා තියෙනවා. He's seen ඔහු දැකලා තියෙනවා. She's seen ඇය දැකලා තියෙනවා. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය කරන ක්‍රියාපදයේ ස්වරූපය වෙනස් කරමින් පාවිච්චි කරන්න පුරුදු වෙන්න ඕනේ. එවැනිම යෙදුමකට මැදින් BEEN කියන ක්‍රියාපදයේ අමතරව යොදලා තියෙනවා. Are you being given? මට දීලා තියෙනවා. කලින් කිව්වේ කොහොමද අපි? been නැතුව. Are you given? එතකොට මෙතන තිබුණේ මම කියලා. මම දීලා තියෙනවා කියලා. මම දීලා තියෙනවා. Are you given? මම දීලා තියෙනවා. දැන් been කියන වචනේ දැමීම නිසා මෙතන අර්ථය වෙනස් වෙනවා. Are you being given? මට දීලා තියෙනවා. We've been given අපිට දීලා තියෙනවා. You've been given ඔබට දීලා තියෙනවා. They've been given ඔවුන්ට දීලා තියෙනවා. He's been given ඔහුට දීලා තියෙනවා. She's been given ඇයට දීලා තියෙනවා. මෙන්න මේ විදිහට අර්ථය වෙනස් වෙනවා. එතකොට කොහොමද කියන්නේ? මට උදව් කරලා තියෙනවා. මෙන්න මේ වගේ දෙයක්. එතකොට කරන්නේ මෙහිමයි. help කියන ක්‍රියාපදයේ past participle form එක පාවිච්චි කරනවා. Are you being helped? මට උදව් කරලා තියෙනවා. We've been helped අපිට උදව් කරලා තියෙනවා. You've been helped ඔයාට උදව් කරලා තියෙනවා. They've been helped ඔවුන්ට උදව් කරලා තියෙනවා. He's been helped ඔහුට උදව් කරලා තියෙනවා. She's been helped ඇයට උදව් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට Tamanට අවශ්‍ය කරන දේ දැන් ඔයාලා කියන හැටි දන්නවා. දැන් බලමු මේක ප්‍රායෝගිකව කොහොමද යෙදෙන්නේ කියලා. Where's Mr. Pereira? Is he available at this time? Where's Mr. Pereira? Where is? Where's Mr. Pereira? Pereira මහත්තයා කොහෙද? Is he available? ඔහු ඉන්නවද? At this time මේ මොහොතේ. එයා මේ වෙලාවේ ඉන්නවද? Sorry. He's gone out. කනගාටුයි. එයා එළියට ගිහිල්ලා. He has gone out. ඔහු එළියට ගිහිල්ලා. දැන් මෙතනදී apostrophe s එකෙන් කියවෙන්නේ has කියන ක්‍රියාපදය. අපි ඒක තේරුම් ගන්නේ කොහොමද? ඉතින් ඒ සඳහා තමයි අපි ව්‍යාකරණ ඉගෙන ගත යුත්තේ. මොකද ඉන් අනතුරුව යෙදලා තියෙන්නේ past participle verb එක. එතකොට මේ ලියලා තියෙන්නේ present perfect tense එකෙන්. present perfect tense එකෙන් ලියවුන වාක්‍යයක්. තවදුරටත් කියනවා නම් මේක active voice වාක්‍යයක්. අන්න ඒ නිසා තමයි ඔයා ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්න ඕනේ.
දැන් බලමු මේ උදාහරණේ. He's gone to office. ඔහු වැඩට ගිහිල්ලා. ඊළඟ එකේ කියනවා he's working today. ඔහු වැඩ කරමින් ඉන්නවාද? ඔහු අද වැඩ කතා කරන විදියට. අද යා ඔෆිස් ගිහිල්ලා අද යා වැඩ. ඔය අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? He's gone to office. He's working today. ඔහු අද වැඩ. මෙතන apostrophe s එකෙන් එකම දේ නෙමෙයි කියවෙන්නේ. එකම උපකාරක ක්‍රියාපදයේ වෙනුවෙන් නෙවෙයි පාවිච්චි කරලා තියෙන්නේ. දැන් මුල් එකේදී කියවෙන්නේ has කියන උපකාරක ක්‍රියාව. දෙවෙනි එකේදී කියවෙන්නේ is කියන උපකාරක ක්‍රියාව. මේක තීරණය කළේ කොහොමද? ඊළඟට යෙදিলা තියෙන ක්‍රියා ස්වරූපයේ අනුව තමයි මේක තීරණය කරන්නේ. දැන් මෙතනදී කියන්නේ he has gone. ඔහු ගිහිල්ලා තියෙනවා. ඔහු ගිහිල්ලා ඉන්නේ. අන්නේ අර්ථය ගෙන දීමට present perfect tense එකයි පාවිච්චි කරලා තියෙන්නේ. දෙවෙනි වාක්‍යයේදී apostrophe s එකෙන් හඳුන්වා දෙන්නේ is. ඒක තීරණය කළේ කොහොමද? in අනතුරුව යෙදලා තියෙන්නේ ක්‍රියාවට ing එකතු කිරීමක්. එහෙමනම් මේක present continuous වාක්‍යයක්. එහෙමනම් ඔයාලා නියත වශයෙන්ම දැනගන්න ඕනේ නේද මේ tenses කියන පාඩමේ හොඳින් ඉගෙන ගත්තොත් විතරයි ව්‍යාකරණ ගැටලු සියල්ල निराකරණය කරගන්න පුළුවන් වෙන්නේ. ඉංග්‍රීසි භාෂාවේ he, she, it වැනි සර්වනාම පදවලට apostrophe s යොදා තිබුණු නියත වශයෙන් මෙතන තියෙන්නේ is කියන උපකාරක ක්‍රියාව හෝ has කියන උපකාරක ක්‍රියාව යෙදීම. He's කියන්නේ එතකොට he is වෙන්නත් පුළුවන්, he has වෙන්නත් පුළුවන්. She's කියන්නේ she is වෙන්නත් පුළුවන්, she has වෙන්නත් පුළුවන්. එතකොට it's කියන්නේ it is වෙන්නත් පුළුවන්, it has වෙන්නත් පුළුවන්. දැන් අපි මෙහෙම ඉගෙන ගන්නකොට අපිට සුවිශේෂී අවස්ථාත් ඉංග්‍රීසි භාෂාවේ හමු වෙනවා. මේ එවැනි අවස්ථාවක්. it's කියලා ඉංග්‍රීසි භාෂාවේ තනි පදයකුත් හමු වෙනවා. කෙටි යෙදුමක් නෙවෙයි. දැන් මෙතන තියෙන්නේ කෙටි යෙදුමක්. නමුත් මෙතන තියෙන්නේ තනි පදයක්. නමුත් ශබ්ද කරන්නේ එක විදිහට it's කියලා. මේ තනි පදයේ අර්ථය තමයි උගේ ඒකේ කියන අයිතියක් හංගවන සර්වනාම පදයක්, ඒ වගේම නාම විශේෂණ පදයක් වෙනවා. තවත් බලමු එවැනි විශේෂ අවස්ථාවක්. මේ බලන්න. අපි කෙනෙකුගේ නමට apostrophe s යෙදුවොත් අපි පොඩි කාලේ ඉඳන් දන්නේ අයිතියක් වෙන්නනවා කියලා විතරයි. දැන් සුනිල්ස් කියලා කිව්වොත් ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ of Sunil. of කියන්නේ අයිතියක් හැඟවීම පිණිස පාවිච්චි කරන නිපාත පදයක්. ඉතින් of Sunil කියන්නේ සුනිල්ගේ. my father's කියලා ලියන අවස්ථා තියෙන්නේ. my father's name is කියලා නම කියනවා. my mother's name is, my brother's name is. ඔය විදිහට කතා කරනවානේ. එතකොට ඒ කියන්නේ අයිතිය තමයි හැඟවීම කරන්නේ. මේක තමයි අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගන්න. නමුත් ඔබ හිතුවද නමකට දාපුවාම මේ apostrophe s එකෙන් අර්ථ තුනක් එනවා. ඒ තමයි එක අර්ථයක් තමයි අයිතිය හැඟවීම පිණිස අපි පාවිච්චි කරනවා. දෙවෙනි අවස්ථාව තමයි is කියන ක්‍රියාපදයේ කෙටි කිරීමක් ලෙසත් මේ විදිහට ලියනවා. ඊට අමතරව has කියන ක්‍රියාපදයේ කෙටි වුණාමත් මේ විදිහට ලියනවා. එහෙමනම් මින් අනතුරුව ඔයාලා හැමදාම දැකපු කෝණයෙන් හිතන්නේ නැතුව ටිකක් පුළුල්ව හිතලා මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. දැන් ඔහොම කරගෙන යනකොට අපිට ඉංග්‍රීසි භාෂාවේ හරි අමුතුම තැනක් හමු වෙනවා. ඒ තමයි මේ. මේ මොකක්ද? let කියන ක්‍රියාපදයට apostrophe s දානවා. අඩුම ගානේ අයිතියක් හංගවලා තියෙන්න එපා නේද? එහෙම නැත්නම් is කෙටි වෙන්න එපා. එහෙම නැත්නම් has කෙටි වෙන්න ඕනේ. නෑ. මේ එක දෙයක්වත් නැති හරි අමුතුම පදයක් තමයි මේ. ඒ වෙනුවට මෙතන යෙදලා තියෙන්නේ as කියන සර්වනාම පදේ. ඉතින් මෙන්න මේකත් ඉංග්‍රීසියේ විශේෂ අවස්ථාවක්. ඒ නිසා ඔබ හරියට ඉංග්‍රීසි ඉගෙන ගත යුතුයි. ඉතින් let's කියන වාක්‍යයකින් සාමාන්‍ය අර්ථ ගන්නවන්නේ සිංහල භාෂාවෙන් අපි කියලා පටන්ගෙන මු කියලා අවසන් වන වාක්‍ය සඳහා ආරම්භයක් තමයි මෙහිම ගන්නෙ. දැන් පොඩි උදාහරණයක් කිව්වොත් let's go. අපි යමු. Let's eat. අපි කමු. Let's learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගමු. අන්න ඒ වගේ ඉදුම් සතා මේක ඉතා වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඉතාම निराවුල්ව, නිවැරදිව, ඉතාම සරලව ඔබ ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නම් ඔබ අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න ඕනේ. එතකොට තමයි මම අලුත් වීඩියෝවක් දාපු ගමන්ම ඕගොල්ලන්ට notification එකකින් දැනගන්න ලැබෙන්නේ. ඉතින් මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න කවුද අකමැති? පාසල් යන දුවල පුතාලා, වැඩිහිටිය අය, විවිධ වෘත්තිකයෝ මේ වෙනකොටත් සමන් යාපා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ අන්න ඒ නිසායි. He has paid the installment. He has paid the installment. ඒ මොකක්ද? installment කියන්නේ වාරිකය. වාරිකය. He has paid. ඔහු ගෙවලා තියෙන්නේ. The installment.
මෙතනදී මම දී කියලා උච්චාරණය කරන්නේ because this word begins with a vowel sound. මෙන්න මේ වචනය ආරම්භ වෙන්නේ I අකුරෙන් කියලා නම් ගොඩක් අය කියන්නේ යනවා A E I O U තියෙන නිසා කියලා. නමුත් ඒක නෙමෙයි. ඒක නිවැරදි ක්‍රමය නෙවෙයි. vowels වලින් හැදෙනවා ශබ්ද 12. අ ආ එ ඒ යි ඊ උ ඌ එ ඒ ඔ ඕ. මම නැවතත් කියන්නම්. අ ආ එ ඒ යි ඊ උ ඌ එ ඒ ඔ ඕ. මෙන්න මේ ශබ්ද 12න් එකකින් යම් වචනයක් ආරම්භ කරන විට ඒ ඉදිරියෙන් ද පාවිච්චි කරනවා නම් ඔබ එය කියවන්න ඕනේ the කියලා. The installment, the apple, the elephant. ওই විදිහට කියාගෙන යනකොට ප්‍රසිද්ධ පුවත්පතකුත් තියෙනවා. මොකක්ද? The island. අන්න ඒ නිසායි ඒ පුවත්පතට ඒ නම ලැබිලා තියෙන්නේ. මොකක්ද? The island. දැන් නැවතත් එමු පාඩමට. He has paid the installment. ඔහු ගෙවලා තියෙන්නේ වාරිකය. දැන් බලන්න මෙන්න මෙතන මොකද්ද කියලා තියෙන්නේ? The installment has been paid for this month. මේ මාසයේ වෙනුවෙන් මේ මාසයේ සඳහා. දැන් මොකද්ද කරලා තියෙනවයි කියන්නේ? The installment has been paid. වාරිකය ගෙවලා තියෙන්නේ. එහෙමනම් මේ ලියවිලා තියෙන්නේ passive voice වාක්‍යයක්. මේවා හොඳින් අධ්‍යයනය කරන්න ඕනේ. මෙන්න මෙහිමයි අපි මේවා ප්‍රායෝගිකව පාවිච්චි කරන්නේ. He has treated well. ඔහු සලකලා තියෙනවා හොඳට. He has treated well. ඒ වගේම ප්‍රතිකාර කරලා තියෙනවා කියන අර්ථයක් තියෙනවා. හේතුව treat කියන වචනේ ප්‍රධාන භාවිතයන් දෙකක් තියෙනවා. සලකනවා ප්‍රතිකාර කරනවා. ඒ අනුව he has treated well. well කියන්නේ හොඳින්. he has treated well. ඔහු හොඳින් සලකලා තියෙනවා. එහෙම නැත්නම් ඔහු හොඳින් ප්‍රතිකාර කරලා තියෙනවා. නමුත් දෙවෙනි වාක්‍යය කියවෙන්නේ මොකක්ද බලන්න. he has been treated well. අපි been කියන උපකාරක ක්‍රියාපදයේ යොදාගෙන තියෙනවා. දැන් අර්ථය සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. මේ මොකක්ද කියලා තියෙන්නේ? he has been treated well කියන්නේ ඔහුට සලකලා තියෙනවා හොඳින්. එහෙම නැත්නම් ඔහුට ප්‍රතිකාර කරලා තියෙනවා හොඳින්. ඉතින් මේ වාක්‍යයේ අර්ථ දෙකේ ලොකු වෙනසක් ඇති කරලා තියෙන්නේ මෙන්න මේ been කියන පදේ නිසා. you have charged 500 rupees. ඔබ අය කරලා තියෙනවා රුපියල් 500ක්. නමුත් දෙවෙනි වාක්‍යය කියන්නේ මොකක්ද? 500 rupees has been charged. රුපියල් 500ක් අය කර තිබේ. අය කරලා තිබෙනවා. අය කරපු කෙනෙක් නැහැ. මේ ගැන සඳහන් වෙන්නේ නැහැ. එවැනි අවස්ථාවකදී අපිට අනිවාර්යයෙන්ම passive voice පාවිච්චි කරන්න වෙනවා. Two installments have been lapsed. මේ මොකක්ද කියලා තියෙන්නේ? වාරික දෙකක් have been lapsed. ඉස්සලා බලමු අපි lapse වෙනවා කියන එකේ තේරුම. lapse කියන්නේ ඉක්මවා යනවා. කල්පනිනවා. එහෙම නැත්නම් ඉක්ුත් වෙනවා. ඔන්න එවැනි අදහස් ගෙන දෙන ක්‍රියාපදයක් තමයි මේ. එහෙමනම් two installments have been lapsed කියන්නේ වාරික දෙකක් ඉක්මවා ගිහිල්ලා. අපි කතා කරනකොට කියන්නේ ඔහොම නෙමෙයි. වාරික දෙකක් පැනලා අතපහුව වෙලා. වාරික දෙකක් ගෙවන්න තියෙනවා. අන්නේ අර්ථය මේ තියෙන්නේ. Two installments have been lapsed. වාරික දෙකක් පැනලා තියෙනවා. Two installments have already been lapsed. ඔන්න අපිට ඕනම් මෙන්න මේ වගේ adverb එකකුත් මැදින් යොදා ගන්න පුළුවන් මේකේ අර්ථය වැඩි කරගන්න. already කියන adverb එක අපි යොදාගන්නේ දැනටමත් කියන අර්ථය ගැනීම සඳහා. Two installments have already been lapsed. දැනටමත් වාරික දෙකක් පැනලායි තියෙන්නේ. අන්න ඒකයි මේ වාක්‍යාර්ථය. We have already paid the electricity bill for last month. කියන්නේ පහුගිය මාසයේ වෙනුවෙන් අපි දැනටමත් ගෙවලා තියෙනවා විදුලි බිල. We have already paid. අන්න already කියන එක active voice වාක්‍යයක් ඇතුළේ මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. have already paid. දැනටමත් ගෙවලා තියෙනවා. We have already paid. අපි දැනටමත් ගෙවලා තියෙනවා the electricity bill. විදුලි බිල. මෙතනදී the කියලා කියන්නේ හේතුව e අකුර නෙවෙයි. මෙතන පාවිච්චි කරන්නේ e කියන vowel sound එක. අන්න ඒ නිසා අපි the එක the කියලා උච්චාරණය කළා. We have already paid the electricity bill for last month. අපි දැනටමත් ගෙවලායි තියෙන්නේ විදුලි බිල පහුගිය මාසයේ වෙනුවෙන්. Hasn't he come yet? ඔහු තාම ඇවිල්ලා නැද්ද? මෙතනදී yet කියන පදයේ තේරුම තවම කියන අර්ථයයි.
hasn't he come yet? ඔහු තාම ඇවිල්ලා නැද්ද? ඔහු තාම ඇවිල්ලා නැද්ද? මෙතනදී ඔයගොල්ලන්ට තව දෙයක් කියලා දෙන්න අවශ්‍යයි. yet කියන පදයේ තේරුම තවම still කියලාත් වචනයක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ still still පාවිච්චි කරන්නේ තවම කියන අර්ථය ගැනීම සඳහා ප්‍රධාන වශයෙන්. ඒකේ තව අර්ථයක් තියෙනවා. නිශ්චල, නිසල කියන්න. ඒක පාවිච්චි කරනවා. නමුත් මම මෙතනදී yet කියන පදයට සමාන පදයක්සේ still අපිට යොදා ගන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ වාක්‍යයට ඒක ගන්න බෑ. still කියන වචනය අපි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්නේ ඇත අර්ථේ ප්‍රකාශනයක් සම්බන්ධව කතා කරනකොට විතරයි. She's still cooking. ඇය තාමත් උයමින් ඉන්නවා. අන්න ඒ වගේ ඇතාර්ථයේ වාක්‍ය සඳහා. නැතාර්ථයේ වාක්‍යවලදී ඒ වගේම ප්‍රශ්නාර්ථයේදී අනිවාර්යයෙන්ම අපි still වෙනුවට බහුලව යොදාගන්නේ yet කියන පදයයි. මෙතනදී ප්‍රශ්නයක් අහන නිසා තමයි අපි still පාවිච්චි නොකර yet පාවිච්චි කරලා තියෙන්නේ. හොඳයි. මේ වාගේ දේවලුත් ඔබ අවබෝධයෙන් යුතුව ඉගෙන ගන්න ඕනේ. Hasn't he come yet? ඔහු තාම ඇවිල්ලා නැද්ද? එතකොට අනිත් කෙනා පිළිතුරු දෙනවා he has already come. එයා දැනටමත් ඇවිල්ලා ඉන්නේ. come. මෙතනදී යොදාගෙන තියෙන්නේ past participle verb එක. he has already come. දැනටමත් ඇවිල්ලා ඉන්නේ. hasn't he come yet? එයා තාම ආවේ නැද්ද? එයා තාම ඇවිල්ලා නැද්ද? he has already come. එයා දැනටමත් ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම අහනවා ඔයාගේ මෙහෙම haven't you subscribed to my channel yet? ඔයා තාම මගේ channel එක subscribe කරලා නැද්ද? Are you already done? මම දැනටමත් කරලායි තියෙන්නේ. ඉතින් එහෙම කරන ඔයාට මෙන්න මේ වගේ වටිනා වීඩියෝ දිනපතාම ලැබෙනවා. අපි බලමු පාඩමේ සාරාංශය. මතකද මේ chart එක? I've given, we've given, you've given, they've given, he's given, she's given. I've been given, we've been given, you've been given, they've been given, he's been given, she's been given. මෙන්න මේවා හොඳින් අධ්‍යයනය කරන්න මම නැවතත් ඉක්මනින්ම ඊළඟ වටිනා පාඩම අරගෙන උගලන්ට එනවා. යන්න කලින් යලි මතක් කිරීමක්. ඔයා කැමති නම් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න තනි පුජ්‍යල පන්තියකට හෝ කුඩා කණ්ඩායම් පන්තියකට ඔබ දැන්ම 071 011 2262ට වොයිස් මෙසේජ් එකක් WhatsApp කරා යොමු කරන්න. ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඔබේ ඉංග්‍රීසි කතා කිරීමේ කුසලතාවය දියුණු කර ගැනීම සඳහා ඔබට ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට එකතු වෙන්න පුළුවන්. නැත්නම් කුඩා පන්තියකට එකතු වෙන්න පුළුවන්. ඉතින් ඔබ කැමැත්තක් උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දැන්ම WhatsApp message එකක් යොමු කරන්න 071 011 2262ට. එහෙමනම් නැවතත් views 1000 සම්පූර්ණ වෙන මොහොතේදී මම යලිත් වටිනා පාඩමක් රැගෙන ඔබ හමු වෙන්න එනවා. එතෙක් ඔබ සැමට ආයුබෝවන්.